ආයිබෝන් කියලා සාදරයෙන් පිළිගන්නවා. අදත් මගේ YouTube channel එකට ආපු ඔයගොල්ලෝ හැමදෙනාම ඉතින් හැමදාමත් මගේ වීඩියෝ එකක් බලලා මට සහයෝගය දෙන ඔයගොල්ලන්ට ගොඩාක් ස්තුතියි. මම මේ අද කරන්න යන්නේ මේ මගේ වාහනේ බැටරිය හොඳටම සවුත් වෙලා ටික කාලයක් charge කරන්න බැරි වුණ නිසා ඉතින් මම මේ ගැන බැටරි කඩේකට ගිහිල්ලා බැලුවා. ඉතින් මේ සයිස් එකේ බැටරි දැන් මේ වෙලාවේ මිල හිතනවනේ දැන් වෙළඳපොලේ බැටරි වල මිල කොහොමද කියලා. ඉතින් හිතා ගන්න බැරි තරම් මිල වැඩි හින්දා මේ බැටරියම පොඩ්ඩක් රිපෙයාර් කරලා ආපහු ටික කාලයකට හරි පාවිච්චි කරන්න මට හිතුණා. ඉතින් එහෙම පාවිච්චි කරන්න මේ බැටරිය කොහොමද ගන්න කියලා තමයි බැලුවේ. දැන් මම ඕගොල්ලන්ට මෙතන මල්ටිමීටර් තියලා පෙන්නන්නම්. මේ බැටරිය හොඳටම කරන්ට් එක බහලා තියෙන්නේ. එතකොට මේ බැටරිය කරන්ට් එක හොඳටම බහැලා මේ බැටරිය ආපහු charge කරන්න බෑ. ආපහු charge වෙන්නේ නැහැ. මොකද මේ බැටරිය ඇතුලේ තියෙනවා ඇසිඩ්. ඉතින් මේක පාවිච්චි කරපු බැටරියක ඇසිඩ් සැර අඩු වුණත් මේ බැටරිය ඇතුලේ තියෙන ඇසිඩ් නිසා අපේ අතේ පයේ ගෑවුනොත් මේක තවරුනොත් ඈකට එහෙම ගියොත් ටිකක් පිච්චෙන්න පුළුවන්. අනතුරුදායකයි. ඒ හින්දා අපි කරන්න ඕන මේ වගේ රබර් ග්ලව්ස් දෙකක් හොඳට පාවිච්චි කරන්න ඕන. අත් දෙකට පාවිච්චි කරලා මේක පොඩි අය එහෙම නැති ඇඟට හැලෙන්නේ නැති පරිස්සම් තැනකට ගිහලා තමයි මේ බැටරි වතුර ටික අයින් කරන්න ඕන. මොකද මේක තිබුණට වතුර වගේ මේක ඇසිඩ් තියෙනවා. අනික මේක පාවිච්චි කරපු බැටරියක් නේද ඇසිඩ් එක තව තව එක දේවල් එකතු වෙලා තිබිලා මේක මේ හරි සරයි ඇඟට විසයි. ඒ හින්දා මේක මේ වතුරට ඒ වගේ තැන් වලට දාන්න නැතුව අපි පරිස්සමට අයින් කරන්න ඕන. ඉතින් මම ඔයාලට මේ පෙන්නුවේ මේ වගේ අර උඩින් තියෙන පියන් ටිකක් ලොකු මල් ස්කූප්නේ මේ ලොකු මල් හරි ෆ්ලැට් හරි ස්කූප්නේක් අරගෙන ඔයාගේ බැටරියේ තියෙන කොහොමද කියලා බලලා ඒ විදිහට ගලව ගන්න. ගලව ගත්තට පස්සේ ඔයගලන්ට පෙන්නනවා මම මේක ඇතුලේ තියෙන මේ වතුර වගේ තියෙනවා සමහරක් මේ අර කොටු බෙදලා තියෙන මේක සෙල්ස් කියලා වෙනම කොටු වලට බෙදලා තියෙන. ඉතින් සමහරක් කොටු වල මේක වතුර ඇත්තෙම නැහැ. ඉතින් අපි බලමු මේ බැටරියේ වෝල්ට් එක කොච්චර තියෙනවද කියලා. මේ බැටරිය කොච්චර charge කරන්න ගියත් charge වෙන්නේ නැහැ. අපි බැටරි කඩේට දුන්නම ඒගොල්ලෝ කිව්වා මේක charge කරන්න බෑ කියලා. ඒ හින්දා තමයි මම ආපහු එන ගමන් බැටරි ඇසිඩ් එකකුත් අරගෙන මේ බැටරියත් අරගෙන ආවේ. දැන් මම මේක මේ මල්ටිමීටරයට ගහලා බලනවා වෝල්ට් කීයක් තියෙනවද කියලා. මේකම ගොඩාක් අඩු වෝල්ට් එකක් ඇත්තේ. ඒක තමයි මේක මේ ගැහුවම charge වෙන්නේ නැත්තේ. ආපහු charge කරන්න අමාරු. ඉතින් අපි බලමු මේක කොච්චර තියෙනවද කියලා වෝල්ට් එක. මෙන්න මම මේ බැටරි කණු දෙකට මේක අල්ලුවාට පස්සේ මේ මෙතන තියෙන්නේ වෝල්ට් 3ක් වගේ පොඩි කරන්ට් එකක් තියෙනවා. ඒක මිලි වෝල්ට් ගණනක් තියෙනවා. දැන් එතකොට මේ බැටරිය කරන්ට් එක ගොඩාක් අඩු හින්දා නැවත charge කරාට charge වෙන්නේ නැහැ. දැන් අපි කරන්න ඕන මේකේ ඇතුලේ තියෙන ඇසිඩ් ඔක්කොම අයින් කරන්න ඕන. ඉතින් මේ ඇසිඩ් ටික පරිස්සමෙන් අයින් කරලා ඊට පස්සේ මේ බැටරිය හොඳට උණු වතුර දාලා හොදනවා. ඉතින් මම මේ බැටරිය ඇසිඩ් ටික අයින් කරගත්තට පස්සේ උණු වතුර දාලා හොඳට හොදලා වේලගෙන ඊට පස්සේ ආපහු මේ කඩෙන් ගෙනල්ලා තියෙන මේ ඔරිජිනල් ඇසිඩ් එක දානවා. දාලා charge කරලා බලනවා. එතකොට මේ බැටරිය හොඳ බැටරි ආපහු charge වෙන්න පුළුවන් දෙකට ගොඩක් වැඩි. එතකොට දැන් මේ කණු ටික මේ විදිහට ගලවලා හොඳට අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ අත් දෙකට ග්ලව්ස් එකක් එහෙම දාගෙන මේ බැටරිය ඇතුලේ තියෙන ඇසිඩ් ටික ඔක්කොම අනිත් පැත්තට හලන්න ඕන. එතකොට ඒක පරිස්සම් තැනකට කාටවත් පෑගෙන්නේ නැති තැනකට මේ විදිහට අපි හලලා අයින් කරගත්තට පස්සේ මේ බැටරියට දානවා උණු වතුර. මම හොඳට නටවපු උණු වතුර තමයි දාන්නේ. හොඳට නටන උණු වතුර මේකට දානවා මේ අර ඇසිඩ් තිබ්බ සෙල් වලට උතුරලා පිරෙනකන්. එතකොට මේ ඔක්කොම අර පරණ ඇසිඩ් ටික ඔක්කොම මේකේ අයින් වෙලා යනවා. මේ විදිහට ඇසිඩ් ටික දාලා හොඳට යටට පෙරලලා බැටරිය හොඳට වතුර ටික ඇසිඩ් ටික බහින්න අරින්න. ඊට පස්සේ ටික වෙලාවක් තියලා ඇසිඩ් ටික ඔක්කොම අඩු වුණාට පස්සේ අරගෙන හොඳට නටන උණු වතුර උණු කරලා අරගෙන ඒක දානවා මේ බැටරි අර සෙල් අර බැටරි ඇසිඩ් පුරවන ඒ සිදුරු වලට. එහෙම දැම්මට පස්සේ මෙන්න මේ විදිහට එහෙම දැම්මම මේ සිදුරු පිරලා උතුරලා යනකම්ම දානවා. දාලා ඉවරලා බැටරි දෙපාරක් විතර උණු වතුර දාලා ඊට පස්සේ අපිට පුළුවන් මේ බැටරිය වේලා ගන්න. ඉතින් වේලන කොටත් මේ අර අපි දාපු වතුර ඔක්කොම බහිනකම් මූණින් ගහලා තියන්න ඕන ටික වෙලාවක්. මම ඉතින් මේක පැය 3-4ක් අවුවේ මූණින් අතට අවුවේ දාලා තිබ්බා.
දැන් මේ උණු වතුර දාලා ඊට පස්සේ හොඳට අවුවේ දාලා බැටරිය තියලා පැය 3-4ක් වේරුණාට පස්සේ මේකේ වතුර බින්දුවක්වත් නැහැ. එතකොට තමයි මම මේක ගත්තේ. දැන් ඊට පස්සේ මම මේ විදිහට ගෙනල්ලා තියෙනවා ඇසිඩ් එකක්. මම මේ වගේ ඇසිඩ් බෝතල් දෙකක් ගෙනාවා. ඉතින් මේ ලීටරේ බෝතල් දෙකක්. ඉතින් මේ බැටරිය ලොකු හින්දා මට මේ බෝතල් දෙකම වගේ පාවිච්චි කරන්න සිද්ධ වෙයි කියලා මම හිතන්නේ. දැන් මේකේ මේ බෝතලේ මේ තියෙන මේ විදිහට අරගත්තට පස්සේ මේ බෝතලේ ඇතුලේ තියෙනවා මේකේ සීල් කරපු පොඩි මූලියක්. ඒකත් අරගන්න ඕනේ. මේක අරගත්තට පස්සේ අපිට පුළුවන් මේක කරකවලා ගන්න. මේක අර ඇසිඩ් තියෙන බෝතලයක් ඉඳලා මේ ඇසිඩ් අපේ ගා ගන්න නැතුව දාන්න අපෝ කුණීලා අරම්මනම් ඕනේ නැහැ. මේකේ පොඩි කටක් තියෙනවා. මේක අර ගාන්ට පොඩි පුර වගේ වෙන්න හදලා තියෙන මේ උඩ මේ කට මේ විදිහට මේක ගලවලා අතර අරගෙන ඊට පස්සේ මේකේ මේ තියෙන්නේ මේ යටත් ආපහු සීල් කරලා මූලියක් තියෙනවා. ඒකට මේ අර යට තියෙන ගලවලා දාලා මේක පොඩියට අපි කපා ගන්න ඕන පතරෙන් කෙරවල. මේක ලොකුවට කපන්න හොඳ නැහැ. ඊට පස්සේ අපිට මේක ඇසිඩ් බැටරියට පුරවන්න ගියාම අර සෙල්ස් වලට ගොඩක් වේගයෙන් යන්නේ නැති හින්දා බින්දුව තමයි දාන්නේ. බින්දුව දෙක එහෙම එන්න පොඩියට දාන්නේ. පොඩ්ඩක් කෙරවලෙන් කපා ගන්න මෙන්න මේ විදිහට. පොඩ්ඩක් කපා ගත්තට පස්සේ කපාගෙන මේ බෝතලේ තියෙන අපි මෙන්න මේ විදිහට අයින් කරලා මෙන්න මේ විදිහට බොහොම පොඩ්ඩයි කපා ගන්න. ඊට පස්සේ මේ පියන මෙන්න මේ විදිහට අයින් කරන්න ඕනේ. මේක අයින් කරලා මේක හයි කරනවා ඒකට. එතකොට අපි මේවා අතින් අල්ලන්නේ නැහැ ඇසිඩ්. දැන් මේ ඇතුළේ තියෙනවා අල්ලන්නේ නැහැ. වතුර වගේ තිබුණා මේක බැටරි ඇසිඩ් එකක් මං ගෙනාලා තියෙන බැටරි වතුර නෙවෙයි. සමහර තැන්වල බැටරි වතුර තියෙනවා. වතුර අරන් දාලා වැඩක් නැහැ. මේකට ඇසිඩ්ම දාන්න ඕනේ මේ විදියට. ඊට පස්සේ මෙන්න මේ විදියට පොඩ හිමීට මේකට දාන්න පුළුවන් බැටරි ඇසිඩ් එක. දාලා මේ සෙල්ස් ඔක්කොම පුරවන්න ඕනේ. මේකේ අර යට ගහලා තියෙනවා ලෝ ලෙවල් හයි ලෙවල් කියලා මේ පැත්තෙන්. දැන් මේ විදිහට මම ඇසිඩ් ටික දානකොට මේ පැත්තෙන් ඒක පේනවා ලෙවල් එක යටින්. අර සුදු පාට බැටරි කවරෙන්. එතකොට අපි අර හයි කියන ඉර ළඟට විතරක් දානවා හැම එකේම. මේක එක දිගටම එකක් පුරවන්න බෑ. ඒ නිසා ටික එකින් එක දාන්න ඕන. එතකොට මේකට ටික වෙලාවක් යනවා. එහෙම දාලා මේ විදිහට මේක පුරවගත්තට පස්සේ අපි පරිස්සමට අර විදිහටම අර තිබ්බ විදිහටම පියන් ටික ඔක්කොම දාලා වහන්න ඕන. පියන් ටික දාලා වහලා හරියටම මේ බැටරිය ආපහු අපි අර කලින් බැටරිය තිබුණ විදිහටම පියන් ටික හයි කර ගන්න ඕනේ. ඉතින් මේක වීඩියෝ එක ගොඩක් වෙලා යන හින්දා මම ඉක්මනටම මේ ටික වතුර ටික දානවා. එතකොට මේක පොඩ්ඩක් ස්පීඩ් කරලා කරන්නේ. ඒ නිසා ඔයාලා බලන්න වතුර ටික දාලා ඒ විදිහට ඔයාලගේ බැටරිය හදා ගන්න. එතකොට මම එනම් මේ වැඩේ කරගෙන යනවා දිගටම. ඇසිඩ් ඔක්කොම මේ සෙල් වලට පුරවගත්තට පස්සේ මේ බැටරි ලීක් එකක් නැත්නම් කොහෙවත් අපි කැල්ල කරන් ඔන්න මේ විදිහට වැටිච්ච තැන් වල ඊරිච්ච ඇසිඩ් තියෙනවා සේරම පිහින්න ඕන. හොඳට මේ ටික පිහලා ඉවරලා අපි අර විදිහටම අර කලින් කතා කරගත්ත විදිහට මේ ඔක්කොටම පියන් ටික දාලා හොඳට සීල් කරගන්න ඕන. ඉතින් මේ වෙලාවෙත් මේ අලුත් ඇසිඩ් දාන වෙලාවෙත් පුළුවන් නම් මොකක් හරි රබර් ග්ලව්ස් එකක් වගේ අතට පාවිච්චි කරන්න. මොකද මේ ඇසිඩ් ගෑවුනොත් අත ඩැමේජ් වෙන්න පුළුවන්, අත පිච්චෙන්න පුළුවන් ඔයාගේ. ඒක නිසා මම නම් මේ වගේ රබර් ග්ලව්ස් එකක් පාවිච්චි කරනවා. මේ විදිහේ රබර් ග්ලව්ස් එක පාවිච්චි කරලම මේ බැටරිය වැඩ ටික කරා නම් තමයි ගොඩක්ම ආරක්ෂිත. එහෙම නැත්නම් හොඳ. ඊට පස්සේ පියන් ටික හොඳට මේ විදිහට අර කලින් බැටරිය තිබුණ විදිහටම හොඳට සීල් කරනවා. ඉතින් මෙහෙම හොඳට සීල් කරගත්තට පස්සේ තමයි බැටරිය අපිට පුළුවන්නේ ආරක්ෂිත විදිහට charge කරගන්න. ඊට පස්සේ මෙහෙම හොඳට පියලා ඊට පස්සේ මම ආපහු රෙදි කෑල්ලකින් මේක පියලා ඉවරලා මේ බැටරිය මම දානවා අපේ charger එකට charge වෙන්න. ඉතින්
මම දාන්නේ නම් මේ සෝලර් එකෙන් charge වෙන්න තමයි. ඉතින් බැටරි chargerයක්ම තියෙනවා නම් ඉතින් ඉක්මනටම මේක ප්‍රතිඵල ගන්න පුළුවන්. ඉක්මනට මේක charge කරගන්න පුළුවන්. chargerයක්ම තියෙනවා නම් charger එකටම දැම්මොත්. ඊට පස්සේ මම හොඳට පිරිසුදු වතුර ටිකක් දාලා මේක හොදනවා බැටරිය. හොදලා ඉවර වෙලා මම දානවා මේ බැටරිය මෙන්න මේව chargerයට දාලා දැන් chargerයට දාලා ඉවරයි. දාලා මම පැය 6ක් විතර මේ charger මේක දාලා තිබුණා එක දිගට charge වෙන්න. මම මේ light එක ගාලා පොඩ්ඩක් බලන්න දැන් මේක charge වෙලාද කියලා. දැන් නම් charge වෙලා මේ light එක පත් වෙනවා. මේ විතර දැන් නම් ටිකක් අර හොඳ කරන්ට් එකක් තියෙනවා වගේ පේනවා. ඉතින් මේක හරියට දැනගන්න මම මේ අර බැටරියේ දැන් මෙතන charger එකේ වයර් උත් තියෙනවානේ සෝලර් එකෙන් එන වයර් එක. ඉතින් මම කල්පනා කරේ මේ සෝලර් එකේ වයර් එක ගලවලා ඊට පස්සේ බැටරියට තියලා බලන්න කියලා ලයිට් එක. එතකොට කොහොමද මේ හරියට වැඩ කරනවද කියලා දැන් මීටරෙත් තියලා බලමු. ගලවන්න කලින් ඉස්සෙල්ලා තිබුණේ බැටරියේ වෝල්ටේජ් එක වෝල්ට් 3ක් වගේ. ඉතින් මිලි වෝල්ට් 3ක් විතර තමයි තිබුණේ ඉස්සෙල්ලා. දැන් බැලුවාම අපිට පුළුවන් වෙයි මේක charge වෙලා නම් දැනගන්න. බලමු අපි මේක මේ හයි කරලා charge වෙලාද කියලා. දැන් බැලුවාම මෙතන මේකේ වෝල්ට් එක පේනවා 12.59ක් තියෙනවා. ඒ කියන්නේ මේක 2 ගානකට තිබුණ බැටරිය මේක හොඳට charge වෙලා. ඒ නිසා දැන් දැන් මම මේ බැටරි වයර් එක ගලවලා තියලා බැලුවේ. එතකොට මේ වෝල්ට් එක 12.59ක් තියෙනවා. ඉතින් හොඳයි මේ ගානට තියෙන එක. දැන් මේ මෙතන වයර් එක මම ගලවනවා charger වයර් එක. මේක අර සෝලර් එකේ වයර් එක මේක මම ගලවලා දීලා බලනවා කෙලින්ම බැටරියට දැන් කොහොමද කොච්චර තියනවද කියලා මේ කරන්ට් එක. දැන් charger එකත් එක්කමනේ අපි ගහලා බැලුවේ. දැන් බලමු මේ බැටරිය විතරක් ගලවලා බැටරි වයර් එක ගලවලා බැටරියට විතරක් දීලා බැලුවාම කොච්චර තියනවද කියලා. දැන් මේව දීලා බැලුවාම දන අරින මාරු කරනවා. දැන් හරි 12.63ක් තියෙනවා බැටරි charge එක. ඒ කියන්නේ බැටරිය නම් දැන් charge වෙලා තියෙන්නේ. ඉතින් දැන් මට පුළුවන් මේ බැටරිය ටික කාලයක් පාවිච්චි කරන්න ආපහු. ඉතින් කොච්චර කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වුණාද කියලා මම ඉතින් ඕගොල්ලන්ට ආපහු කියන්නම් පස්සේ වෙලාවක. එහෙනම් ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මේ විදියට මේ දවස්වල බැටරි මිල ඉතා ඉහළ හින්දා වෙළඳ පොලේ පාවිච්චි කරපු බැටරි අයින් කරන්න නැතුව පොඩ්ඩක් ආපහු සරයක් පාවිච්චිට ගන්න. ඉතින් මම මෙන්න මේ සෝලර් charger එකෙන් තමයි charge කරේ. ඔයගොල්ලන්ට පුළුවන් charger එකක් ගාලා එහෙම charge කරන්න.